හායි යාළුවනේ කොහොමද ඔයාලට ගොඩ දවසකට පස්සේ මම ඔන්න වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රිබන් වල මූලික පාඩම. රිබන් කලාව මුලින් ඉඳන් ඉගෙන ගන්න කැමති ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙයි. මම කලින් වීඩියෝ එකක් දැම්මා රිබන් වලට අවශ්‍ය රෙදි තෝරගන්නේ කොහොමද? අවශ්‍ය ඉදිකටු මොනවද? රිබන් ගැන. ඉතින් ඒ වීඩියෝ එක තාම බලලා නැත්නම් ඒ වීඩියෝ එකත් බලලා ලයික් එකක් දාලා channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි මුලින්ම බලමු මොනවද අවශ්‍ය දේවල් කියලා. රිබන් වල කාල, භාග, තුන් කාල, අඟල, අඟල් දෙක සහ ඕගන්දි රිබන්ද රිබන් නිර්මාණ කරන්න ගන්න පුළුවන්. මම අද ගන්නේ භාගේ රිබන් සහ කාලේ රිබන්. ඔයාලා කැමති පාට රිබන් ගන්න පුළුවන්. ට්‍රැපස්ටි ඉදිකටුවක්, සිඳුර විශාල ඉදිකටුවක් වෙන්න ඕන. රිබන් එක දාගන්න පුළුවන් විදිහේ. කතුරක්, ලී රාමුවක් සහ රෙදි. රෙදි වල ලිනන්, පොප්ලින් ගන්න පුළුවන්. මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක්ට සිදුරු සහිත ක්‍රොස් ස්ටිච් වර්ගයේ රෙදි වඩා සුදුසුයි. අපි දැන් බලමු ඉදිකටට රිබන් එක දාගන්නේ කොහොමද කියලා. ඔයාලා කැමති පාටක් අරගන්න. මම ගන්නේ කහ පාට අඟල් භාගේ රිබන් කෑල්ලක්. ඒක මේ විදිහට ඇලේට කපා ගන්න. ඉදිකටට දාගන්න ලේසි වෙන්න තමයි අපි මෙහෙම කපා ගන්නෙ. ඉදිකටට රිබන් එක දාගත්තට පස්සේ ඉදිකටෙන් රිබන් එක එහෙට මෙහෙට වෙන්නේ නැති වෙන්න මේ විදිහට ගැටයක් දාගන්න. ඊට පස්සේ රිබන් එකේ කෙළවර දෙකට නමලා ඉදිකට්ට මැදින් ගහලා ගන්න. ගැටයක් හිටින විදිහට. කෙලින් මැස්ම. අපිට මේ මැස්ම මල් පෙති මහන්න ගන්න පුළුවන්. රිබන් මැස්ම මල් පෙති මහන්න පුළුවන් වගේම කොළ මහන්නත් පුළුවන්. ලේසි ඩේසි මැස්ම. මේ මැස්ම මල් පෙති මහන්න වගේම මල් පොහොට්ටු මහන්නත් පුළුවන්.
ප්‍රංශ ගැටය. ගැටයක් ආකාරයට මහන මේ මැස්ම මලේ මැදට වගේම ප්‍රංශ ගැට ගොඩක් එකතු කරලා මලක් උනත් මහගන්න පුළුවන්. ලූප් මැස්ම මේ මැස්ම මල් පෙති මහන්න ගන්න පුළුවන්. ඇඹරුණු කෙලින් මැස්ම කොළ අතු වලට ගන්න පුළුවන්. නූලක් පැටල වූ නූල් දිවවීම මේ මැස්මත් කොළ අතු මහන්න ගන්න පුළුවන්. වෙබ් රෝස මල ස්ප්‍රයිඩර් වෙබ් රෝස මල මේ රෝස මල මහන්න මම කාලේ රිබන් තමයි ගත්තේ. කොළ මැහුම මේ මැහුම කොළ මහන්න ගන්න පුළුවන්.
අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. තවත් දවසක වීඩියෝ එකක් අරන් එනකම් බලපාරිස්සමට ඉන්න.